දිනපතා දේව වචනය 2025 දෙසැම්බර් 11 වන දින. ආගමන සමය දෙවන සතිය. පළමු වන දේව ප්‍රකාශනය යෙසායා 41:13 ඉඳන් 20 දක්වා. පිළිතුරු ගීය ගීතාවලිය 145 1 9 ඉඳන් 13. සමිඳානෝ දයාවෙන්ද අනුකම්පාවෙන්ද පූර්ණය. වහා නොකිපෙන සුළුය. සුවිශේෂය මතෙව් 11:11 ඉඳන් 15. සැබවින්ම මම ඔබට කියමි. මුළු මිනිස් සංහතිය තුළ ජොහන්ට වඩා උතුම් කෙනෙක් පහළ නොවීය. එහෙත් ස්වර්ග රාජ්‍යයෙහි ඉතා සුළු තැනැත්තේ වුවද ඔහුට වඩා උතුම්ය. ස්නාවක ජොහන්ගේ කාලය පටන් මේ දක්වා ස්වර්ග රාජ්‍ය බලහත්කාරකමට යට වී ඇත. බලහත්කාරකම් කරන්නෝ එය බලයෙන් අත්පත් කරගනිති. මන්ද දිවැසිවරු හා ව්‍යවස්ථාවලිය ජොහන් දක්වා දිවැසුවැකි කීහ. ඔබ පිළිගන්න කැමති නම් එන්න සිතන එළියාම ඔහුය. සවන් නැත්තෝ සවන් දෙත්වා. මෙනෙහි කිරීම. ස්වර්ග රාජ්‍යයට ඇතුළු වීමට උනන්දුව, කැපවීම සහ ආධ්‍යාත්මික උත්සාහය අවශ්‍ය වේ. පැරණි ගිවිසුමේ පොරොන්දු ජේසුස් වහන්සේගේ සහ ජොහන්ගේ මෙහෙවර තුළින් ඉටු විය.